සුබ දවසක්. ආත්මා සෙවන්ලි ෆුඩ් සමග එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලා වෙනුවෙන් රස කෑමක රෙසිපි එකක් අරගෙන ආවේ. අද හදමු අපි රසම රස ෆ්‍රයිඩ් රයිස් එකක්. මුලින්ම ලුණු ගෙඩියක් හොඳට හීනියට කපාගෙන තලා ගන්න. ඒකටම සුවඳ ගහන කොච්චි ගෙඩි දෙකකුත් මම පාවිච්චි කරා. ඒ වගේම සූදුරු තේ හැන්දක් දෙකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හොඳට තලා ගන්න සිහින් වෙන්න. තෙල් චුට්ටක් රත් කරලා මම මුලින්ම සොසේජස් ටිකක් හීනියට කපලා තෙලේ බැදගත්තා. ඒකටම අර තලාගත්ත ලූණු කොච්චි එතකොට සූදුරු ටික තෙලට දාලා පොඩි බටර් කෑල්ලකුත් එකතු කරලා හොඳට ටෙම්පරාදු කරා. චූට්ටක් බැදෙන්න දීලා හොඳට අර සොසේජස් ටික මිශ්‍ර කරගන්න ලූණුත් එක්කලා තමන් කැමති ප්‍රමාණයට කෑලි මිරිස් එකතු කරගන්න. මම ඉතින් හොඳ සැරට කන්න කැමති නිසා ටිකක් වැඩිපුර එකතු කරගන්නවා. ඊට පස්සේ කොටු කපාගත්ත ලීක්ස් ටිකක් ඒකත් කිසිම ප්‍රමාණයක් නැහැ. තමන් කැමති ප්‍රමාණයක් මේ වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ලීක්ස් ටිකක් සහ සිහින්ව ලියාගත්ත කැරට් ටිකක් මම එකතු කරලා දැන් හොඳට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ වැඩිය තැම්බෙන්න නොදී ඒක ටිකක් ඈඩ් කරලා බිත්තර දෙකක් එකතු කරලා ඒකත් හොඳට චුට්ටක් බැදෙන්න දීලා එළවලුත් එක්කලා මිශ්‍ර කරගන්නවා. ඒ අවස්ථාවේ ඔයාලට කැමති නම් ඒක රස කරගන්න රසකාරකයක් හරි ලුණු හරි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ හොඳට මිශ්‍ර කරලා ඒකට පිසගත්ත බත් තමන්ට කැමති ප්‍රමාණයක් එළවලු වැඩිපුර ඕනනම් බත් අඩුවෙන් නැත්නම් බත් වැඩිපුර වුණත් දාලා එකතු කරගන්න. මේක හරිම රසයි. බත් වැඩිපුර එකතු වුණා කියලා රසය අඩුවක් වෙන්නේ නැහැ. ඉතින් හොඳට මිශ්‍ර කරගත්ත බත් ටිකට ඊට පස්සේ මම එකතු කරන්නේ ස්වීට් සෝයා සෝස්. ස්වීට් සෝයා සෝස් එකතු කරාට පස්සේ බත් එක ලස්සන බ්‍රවුන් කලර් එකකටත් එනවා. ඉතින් මේක හරිම රසයි. සලාද ටිකක් එක්කලා විතරක් වුණත් ඇති කන්න. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ස්තුතියි.